ඉතින් ඔයා මං හිතනවා දකින්න නැති මම වීඩියෝ එක පටන් ගන්න කලින් දාපු නිවුස් එක. ඉතින් මේ නිවුස් එකේදී ඔයා පැහැදිලිව දකින්න නැති 60 නගරය ඇතුළතදී කෙනෙක්ගේ ෆෝන් එකක් පුපුරලා ගිනි ගන්නවා. ඉතින් මේ වගේ සිදුවීම් අපිට ලෝකේ වටේ වාර්තා වුණත් මං හිතන්නේ ලංකාවෙන් වාර්තා වෙච්ච අපිට මෑතකදී වාර්තා වෙච්ච පළවෙනි සිද්ධිය කියලා ගන්න පුළුවන්. ඉතින් ඇයි මෙහෙම වුනේ? ඉතින් මෙහෙම වෙන්න පොඩි හේතු කාරක දේවල් ටිකක් තියෙනවා. ඉතින් මම ඔයාලට මේ දේවල් පැහැදිලි කරන්න තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. මොකද මේ වගේ දෙයක් ඔයාටත් වෙන්න පුළුවන්. මේ වගේ දෙයක් වුණොත් සදිස්සි හරි වගේ අතේ මේ වගේ ෆෝන් එක පුපුරලා ගියොත් වගේ අත පවා තුවාල වෙන්න මොකක් හරි ලොකු දෙයක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට උනත් හානියක් වෙන්න පුළුවන් මේ වගේ දෙයක් ඔයාට වුණොත්. ඉතින් අපි බලමු මේ වගේ දේවල් වෙන්නේ ඇයිද කියලා. ඉතින් ඔයා දන්නවා සාමාන්‍යයෙන් අපි ෆෝන් එකක් පාවිච්චි කරනකොට ෆෝන් එකට බෑක් කවර් එකක් යූස් කරනවා. දැන් මම මේ ෆෝන් එක ගත්තොත් මේ ෆෝන් එකට මම ට්‍රාන්ස්පේරන්ට් බෑක් කවර් එකක් දාලා තිනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එක ඇතුලේ බෑක් කවර් එකට අමතරව මම තව මොකක් දෙකක් දාලා තිනවා මෙන්න මේ විදියට. මේ SIM එකක පොඩි කවර් එකක් තමයි දාලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයා ගොඩක් දැකලා ඇති ෆෝන් එකේ බෑක් කවර් එක පිටිපස්සට සල්ලි නැත්නම් කේක කාඩ්ස් මේ වගේ දේවල් කට්ටිය දාගෙන ඉන්නවා. ඉතින් මේ වගේ දේවල් දාගෙන ඉන්න එක හරිම භයානක කියලා ඔයාගේ දැනගෙන හිටියද? ඉතින් ඔන්න අද මම කියලා දෙන්නම් ඇයි මේ භයානක කියලා. ඉතින් මේ වගේ දේවල් ඔයා ෆෝන් එකට දාගෙන ඉන්නවා කියන්නේ ඔයාගේ ෆෝන් එක අපි පාවිච්චි කරනකොට ෆෝන් එක රත් වෙනවා. මේ රත් වෙනකොට අපි මේ වගේ දේවල් දාලා තිනවා කියන්නේ බෑක් කවර් එකත් එක්ක මේක පොඩ්ඩක් තෙරපිලා වගේ තියෙන. ඒකට ඔයාගේ ෆෝන් එක රත් වීම තව දුරටත් වැඩි වෙනවා. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එක හීට් වෙනවා වැඩි. මොකද අපි ඉන්නේ ගොඩක් වෙලාවට රස්නේ වැඩි රටක. ඒ කියන්නේ ලංකාව කියන්නේ සාමාන්‍යයෙන් අනිත් රටවල් වලට වඩා ගොඩක් රස්නේ වැඩි. මේ රස්නෙත් එක්ක ඔයාගේ ෆෝන් එකේ තියෙන රස්නෙත් එකතු වුණාට පස්සේ මේ ෆෝන් එක ගොඩක් රත් වෙනවා. ඉතින් ඔයාට ෆෝන් එකේ මැසේජ් එකක් වුණත් එන්න පුළුවන්. ෆෝන් එක රත් වෙලා තියෙන්නේ. ෆෝන් එක දැන්ට අයින් කරන්න කියලා. මගේ මේ පික්සල් ෆෝන් එකේ මැසේජ් එකක් එනවා. දැන් කොහොමද ෆෝන්ස් වල එන්නේ කියලා මම හරියටම දන්නේ නැහැ. ගොඩක් වෙලාවට ෆෝන්ස් වල එනවා මැසේජ් එක. ඉතින් මෙහෙම මැසේජ් එකක් ආව ගමන් ඔයා කරන්න ඕන අනිවාර්යයෙන් මගේ ෆෝන් එක ඕෆ් කරන්න ඕනේ. ඉතින් ගොඩක් අය මෙහෙම ෆෝන් එක ඕෆ් කරන්නේ නැහැ. එයාලා කරන වැඩේ මේ ෆෝන් එක මෙහෙම රත් වුණාට පස්සේ තව දුරටත් ෆෝන් එකේ චාර්ජරයට ගාලා එයාලා ආයෙ පාවිච්චි කරන්න ගන්නවා. ඉතින් මෙහෙම කරන්න ඔයාගේ ෆෝන් එක රත් වෙනවා සෑහෙන. ඉතින් මෙහෙම වුණාට පස්සේ ඔයාගේ ෆෝන් එකත් ඩැමේජ් වෙනවා. ඒ වගේම ඔයාටත් හානියක් වෙන්න පුළුවන්. ඉතින් ඔයා දන්නවද ඉන්දියාවේ ඉන්නවා ඩොක්ටර් ආනන්ද් ප්‍රභුජී කියන කෙනා. මෙයා ඉන්දියන් ජාතිකයෙක්. මෙයා පවා ආටිකල් එකක් ලියලා කියලා තියෙනවා ඔයා පාවිච්චි කරන ෆෝන් එකේ බෑක් කවර් එක පිටිපස්සට සල්ලි කොල නැත්නම් මොන හරි තවත් කොළ ಜಾති දාගෙන ඉන්න එක ගොඩක් රිස්ක් කියලා. ඒ කියන්නේ ඔයාට මොකක් හරි අනතුරක් වෙන්න පුළුවන්. මෙහෙම කොළ කෑලි දාගෙන තියාගෙන ඉඳලා ෆෝන් එකේ චාර්ජරයට ගහන එක ඉතාමත්ම භයානකයි. මොකද මේ වගේ ලංකාව වගේ රටක තවත් දුරටත් මේක භයානක වෙන්නේ. අපේ රට සාමාන්‍යයෙන් උෂ්ණත්වයෙන් ගොඩක් වැඩි. මේ නිසා ඔයාගේ ෆෝන් එක පුපුරන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි. ඉතින් මේ වගේ දෙයක් තමයි අර වීඩියෝ එකත් ඔයා දකින්න නැත්තේ. ඉතින් ගොඩක් කියන විදිහට මේක Samsung ෆෝන් එකක්. ඉතින් මේ Samsung ෆෝන් එක තමයි මේ විදිහට පුපුරලා තියෙන්නේ. ඉතින් මේ වගේ දෙයක් ඔයාටත් වෙන්න පුළුවන්. ඉතින් ඔයා මේ දේවල් වළක්වා ගන්න මම අද කියන දේවල් ටික අනුගමනය කරන්න. නැත්නම් ඔයාගේ ෆෝන් එකත් මේ විදිහට පුපුරලා යන්න ඉඩ තියෙනවා. ඔන්න පළවෙනි දේ තමයි ඔයාගේ ෆෝන් එක පැය භාගයකට වඩා එක දිගට යූස් කරන්න යන්න එපා. මෙහෙම යූස් කරන එකෙන් අනිවාර්යෙන් ඔයාගේ ෆෝන් එක හීට් වෙනවා. මෙහෙම හීට් වෙනවා යූස් කරනවා කියන්නේ ඔයාගේ ෆෝන් එකේ බැටරි ගොඩක් ඩැමේජ් වෙනවා. එහෙම වගේම තමයි අර වගේ ඔයාගේ ෆෝන් එකත් පුපුරලා යන්න ඉඩ ගන්න තියෙනවා. මොකද ඔයා ඉලිපෙහෙලිය වගේ මේ ෆෝන් එක ගොඩක් වෙලා මේ විදිහට යූස් කරනවා නම් අනිවාර්යෙන්ම ඊර රශ්මියත් එක්ක ඔයාගේ ෆෝන් එක තව දුරටත් හීට් වෙනවා. මේ නිසා ඔයාගේ ෆෝන් එක අනිවාර්යෙන්ම ලොකු භයානක තත්යකට පත් වෙන්න පුළුවන්. පුපුරලා වුණත් යන්න පුළුවන්. දෙවෙනි දේ තමයි අනිවාර්යෙන්ම ෆෝන් එක පිටිපස්සේ ඔයා බෑක් කවර් එකක් යූස් කරලා තියෙනවා නම් බෑක් කවර් එක පිටිපස්සේ සල්ලි කොළ කාඩ් අනම් මනම් දාලා තිනවා නම් මේවා දැම්ම ෆෝන් එකෙන් පිටිපස්සෙන් අයින් කරලා දාන්න. මේක ඔයාටත් හොඳයි. ඒ වගේම ෆෝන් එකටත් ගොඩක් හොඳයි. තුන්වෙනි දේ තමයි ඔයා ෆෝන් එක චාර්ජරයට ගැහුවට පස්සේ මේ ෆෝන් එක ආය චාර්ජරේත් එක්ක පාවිච්චි කරන්න යන්න එපා. මොකද එතකොට චාර්ජරේත් එක්ක ඔයාගේ ෆෝන් එක හීට් වෙනවා තවත් වැඩි. මේ හේතු වෙනොත් ඔයාගේ ෆෝන් එක පුපුරලා යන්න පුළුවන්. මේ වගේ හේතු නිසා චාර්ජරයට ගාලා කවදාවත් ෆෝන් එකේ වැඩ කරන්න යන්න එපා.
ඉතින් මම මේ දැන් කියව්ව දේවල් ටික අනිවාර්යයෙන්ම පිළිපදින්න නැත්නම් ඔයාගේ ෆෝන් එකත් අර මම වීඩියෝ එකේ පෙන්නපු විදිහට පුපුරලා යන්න පුළුවන්. ඉතින් ඔයා නිවුස් එක දැක්කම ඉතින් අපිට මේවා වෙන්නේ නැහැ කියලා කියන්න බෑ. අනිවාර්යයෙන්ම මේ වගේ දේවල් වෙනවා. ඉතින් ඔයාට පැහැදිලිව බලා ගන්න පුළුවන් ලංකාවේ මෙහෙම සිදුවීමක් වුණා කියන්නේ අපිට හිතන්න බෑ. මේවා නිකන් මේ කට්ටිය බොරුවට හදපු කටකතා කියලා. ඉතින් අනිවාර්යයෙන්ම එහෙනම් මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යෙන් අපිව ෆලෝ කරලා තියාගන්න. ඒ වගේම තමයි අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අමතක කරන්න එපා. TikTok එකේ මම මේ වගේ ෂෝට් වීඩියෝස් ඔයාලට දිගටම අරන් එනවා. ඒ නිසා අපේ TikTok channel එකට ගිහලා ඒකත් ෆලෝ කරලා තියාගන්න. එහෙනම් හෙටත් මේ වගේ වීඩියෝ එකක් මම අරන් එන්නම්. එහෙනම් අදට මම ගිහිල්ලා හැමෝම පරිස්සමින් ඉන්න.